ගෙදර ඉන්න ඔබේ දරුවාට දිවයිනේ දක්ෂතම ගුරුවරුන් නැවුම් මුහුණුවරකින් ඉගැන්වීමට සූදානම්. 6 වසරේ සිට සාමාන්‍ය පෙළ දක්වා සියලුම විෂයන් සිංහල මාධ්‍යෙන් හා ඉංග්‍රීසි මාධ්‍යෙන්. උසස් පෙළ වාණිජ්‍ය සිංහල මාධ්‍යෙන් හා ඉංග්‍රීසි මාධ්‍යෙන්. ස්පෝකන් ඉංග්ලිෂ් සියලුම වයස් කණ්ඩ සඳහා. ඔබට දැරිය හැකි මිලකට දිවයිනේ දක්ෂතම ගුරුවරුන්ගෙන් ඔබේ දරුවාට ඉගැන්වීමට නම් SevenTeachers.com නූතන පරපුරේ නවීනතම ඉගැන්වීමේ ක්‍රමය. විෂයට අදාළ නිබන්ධන ඔබට ලබා ගන්නට පුළුවන්. නියමිත කාලසටහනකට විෂය නිර්දේශයම ආවරණය කරයි. බයක් නැතුව සජීවීව ගුරුවරයාගෙන් ප්‍රශ්න අහන්නත් පුළුවන්. තනියම ගෙදර ඉඳන් ඉගෙන ගන්න හින්දා පාඩමට හොඳට අවධානය දෙන්න පුළුවන්. ඩොල්බි සුපැහැදිලි හඬ තාක්ෂණය සමග පැහැදිලි දෘශ්‍ය මාධ්‍යයක්. ලෝකේ ඕනම තැනක ඉඳන් පාඩමට සම්බන්ධ වෙන්න පුළුවන්. ආත්ම විශ්වාසය හා ස්වයං විනයක් ඔබ තුළ ඇති වෙනවා. ආරක්ෂිතව ගෙදර ඉන්න හින්දා කිසිම කොරෝනා අවදානමක් නැහැ. ඔබේ දරුවා ඉගෙන ගන්න ආකාරය ගෙදර ඉන්න ඔබටත් බලා ගන්න පුළුවන්. කිසිම අමතර පන්තියකින් තොරව විෂය නිර්දේශයම ආවරණය කරගන්න පුළුවන්. ඔබේ දරුවා ගෙදරම ඉන්න හින්දා අනවශ්‍ය සම්බන්ධතා හා ඇබ්බැහිවීම් වලට ගොදුරු වීමේ අවදානමක් නැහැ. ඔව්, ඔබ ගන්න යන්නේ නිවැරදි තීරණයක්. SevenTeachers.com. Click away to online classes.